Hello, mic check. Hello, mic check. Hello, mic check. Hello. Testing 1, testing 2. Hello, testing 1, testing 1. Mic check. Hello, mic check. Mic check. Hello, mic check. Hello, mic check. හරි අපි දැන් සර්කිට් එක පාස් කරගෙන ඉවරයි. මේක තමයි අපේ මයික් එකෝ සවුන්ඩ් මික්සර් PCB එක. එතකොට මේකේ සවුන්ඩ් ඉන්පුට් කනෙක්ෂන් එක තියෙන්නේ මෙතන. ඒ කියන්නේ ඔයගොල්ලන් MP3 ප්ලේයර් එකකින් MP3 කිට් එකකින් වගේ දෙනවා නම් මෙතනට ඔයගොල්ලන්ගේ සවුන්ඩ් ඉන්පුට් එක දෙන්න. එතකොට ඒ සවුන්ඩ් ඉන්පුට් එක ඔයාලට මේ මියුසික් වොලියම් කියන එකෙන් මේකෙන් අඩු වැඩි කරගන්න පුළුවන් සවුන්ඩ් ඉන්පුට් එක. ඊළඟට මේක තමයි අවුට්පුට් එක. මේ අවුට්පුට් එක RGL කියලා තියෙන රයිට් සයිඩ් එක ග්‍රවුන්ඩ් ලෙෆ්ට් සයිඩ් එක. මේ අවුට්පුට් එක ඔයාගේ ප්‍රීඇම්ප් එකට දෙන්න. මෙතන තමයි මේ පවර් ඉන්පුට් එකට මේකට ඕනි 12 වෝල්ට් සිංගල් සප්ලයි එක. එතකොට මේක තමයි මයික් වොලියම් එක. මේක මියුසික් වොලියම් එක. මේක මයික් වොලියම් එක. මේක මයික් ඉකෝ ඇඩ්ජස්ට්මන්ට් එක. එතකොට මේකෙන් ඔයාලට සවුන්ඩ් මික්ස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මෙතන සවුන්ඩ් ඉන්පුට් එකක් දෙයිලා මේකෙන් ඒ සවුන්ඩ් එක කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. වගේම මෙතනට මයික් එකක් ගහලා ඒ මයික් එක මේකෙන් අඩු වැඩි කරගෙන ඔයාලට මික්ස් කරගන්න පුළුවන් මේ බෝඩ් එකෙන්. ඊළඟට මෙතන තව තියෙනවා එතන මයික් 2 in කියලා. එතකොට මෙතනට ඔයාලට තව මයික් කනෙක්ටර් එකක් මේ වගේ කනෙක්ටර් එකක් පාස් කරගෙන ඔයාලට තවත් මයික් එකක් මේකට කනෙක්ට් කරගන්න පුළුවන්. එතකොට මේ G කියන එකට මයික් එකේ ග්‍රවුන්ඩ් එක දෙන්න, මයික් ඉන් කියන එකට මයික් ඉන්පුට් එක දෙන්න. මේ විදිහටම කනෙක්ටර් එකක් මේ පාස් කරලා තියෙන දේ බලාගෙන තව කනෙක්ටර් එකක් පාස් කරලා වැටුණා නම් තව මයික් එකක් මේකට කනෙක්ට් කරගන්න පුළුවන්. එතකොට මේකට කන්ඩෙන්සර් සහ ඩයිනමික් කියන මයික් වර්ග දෙකම පාවිච්චි කරන්න පුළුවන්. එතකොට කන්ඩෙන්සර් මයික් පාවිච්චි කරද්දී ඔයගොල්ලන් දන්නවා කන්ඩෙන්සර් මයික් වලට පොඩි වෝල්ටේජ් සප්ලයි එකක් දෙන්න ඕනි. ඒ සප්ලයි එක තමයි මෙතන මේ CIK එකක් හරහා දීලා තියෙන්නේ. ඔයා පාවිච්චි කරන කන්ඩෙන්සර් මයික් එක අනුව මේකේ වැලියු එක වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා පාවිච්චි කරන කන්ඩෙන්සර් මයික් එකේ සෙන්සිටිව් එක මදි වගේ නම් මේ CIK රෙසිස්ටර් එකේ වැලියු එක පොඩ්ඩක් අඩු කරලා සෙන්සිටිව් එක වැඩි කරගන්න පුළුවන්. කන්ඩෙන්සර් මයික් පාවිච්චි කරනවා නම් විතරක්. ඩයිනමික් මයික් වලට නම් ඒක අවශ්‍ය නැහැ. ඊළඟට මෙතනින් අවුට්පුට් එක දෙන්නේ අපි එහෙනම් මේකට සවුන්ඩ් එකයි මයික් එක්කයි ඉන්පුට් කරලා පවර් එකක් දීලා මේක වැඩ කරන විදිය බලමු. හරි අපි මයික් එකෝ සවුන්ඩ් මික්සින් බෝඩ් එකේ කනෙක්ෂන් ටික සප්ලයි කරලා ඉවරයි. මේකට ඕනේ සිංගල් වෝල්ට් සප්ලයි එකක් 12 වෝල්ට් සප්ලයි එකක්. අපි මේ සිංගල් වෝල්ට් 12 වෝල්ට් සප්ලයි එක ගත්තෙත් මේ ප්‍රීඇම්ප්ලිෆයර් එකේ 12 වෝල්ට් සප්ලයි එකේම මේකටත් 12 වෝල්ට් සප්ලයි අරන් තියෙනවා. මේකේ අවුට්පුට් එක අපි දීලා තියෙනවා මේ ප්‍රීඇම්ප්ලිෆයර් එකේ ඉන්පුට් එකට මෙතනට.
ඊළඟට අපි මේකට සවුන්ඩ් ඉන්පුට් කරලා තියෙනවා මියුසික් ඉන්පුට් කියන තැනට සවුන්ඩ් ඉන්පුට් කරලා තියෙනවා මෙන්න මේ MP3 කිට් එක කරා සවුන්ඩ් ඉන්පුට්. හරි. අපි දැන් සිග්නල් ඉන්පුට් එකෙන් මේ MP3 කිට් එක කරා අපේ මයික් එක and සවුන්ඩ් මික්සර් බෝඩ් එකට දීලා තියෙන්නේ. අපි මේ සිග්නල් එක මෙන්න මේ මියුසික් වොලියම් කියන එකෙන් අඩුම කරලා තියෙන්නේ. අපි එහෙනම් චෙක් කරලා බලමු. Hello, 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 mic check. Hello, mic check. Hello, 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 mic check. Hello, hello, testing 1, testing 2, hello, testing 1, testing 1, mic check. Hello, mic check. Mic check, mic check, hello, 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 mic check, hello, mic check, hello, mic check, mic check, hello, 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 mic check, hello, hello, mic check.